Hello guys, ini kan ada playgroundnya nih. Last time Chia game play ke, tahu tipe episode. Ini kami nanti kerja metrin. Oke, nanti mata kita tapi mevaro, ya agen gya dupa teteh. Teri ini api tata, ilu tapi tata hambur nih. Mevaro api mara agen kan nih tuh itu asse. Api itu api maran dah dadi. Ada piya bala api kel api berang gela menne me dupa teteh yang lada emma. Ini guys, teri ini ada game mereka patang kan nih. Balu teri ini ada kata api mona aja gila. Teri kata ada yang interesting. Mereka lada balayat tiro gila api danna. Ada mevaro kini kata mereka lada maran noni gila api danna. Mereka lada istirahat kali gana api bukut dani nih. Bay, tapi game ini istirahat play kerana mona istirahat ini gila ting guys, aniwari nggak video like ya deh, mbak aniwari video like ya dah lah, aduh video banget lutta ini nana, aniwari subscribe para dah join nih nambah lagi, kamu tuh waktu lastnya gameplay sebelahnya daksi tek, oh guys, muka depan nani, makar saatnya, ati, eh, ini mau kudu eh, amma ada siri, ada pemain dua kali, kamu soldier dua kali, kini nggak kelar, wata kara, aduh, umpori kurung itu deh. Pori kurum itu dikap friends. Kemarin kawan yang manggil tanya, mungkin naik ya kawan tapi allah ya no. Ini guys tahu deh, kira nama kita PC kah itu ya? Ini PC kah itu ada pasti mami kahana paling ini gameplay ke? Ini kan baru mau ketemu win nih gila. Oh, gila gak lah betul. Amma demi ini raja win tadi mungkin. Uut tani kira liko teh apa? Amma tuh. Unta kau roh kerena kira kira hira kerapa? Demi mau ketemu ini, ini guys mang ada episode lagi nang sindu apa kapal jalan mau ketemu. Eka balat deh, pahin orang kira mata titen. Ini sindu tiga tiennya kan? Nih, abis game mereka play kan? Gue tuh ini, kalo dia kudu gak lah, betul nih gak lah dia lah. Am mata sih, mata ini kalo maranda mau jalan nih. Kalo ke backi kadi no? Amma, kalo kita boleh. Mau liu lima kita nih jadi, aru tuh parak kadi no? Tahu mukat minta kamera aku thambo na kelir deh kelir dar Luis tu na kamera, mata ya tuan Lucy kelir lagi aluah. Muntah mukut hurun ya munti kapi sunat rohati, ada bela nanti kukulat tin na. Ee mukit tak muntah tak amat panah dino lagi aku, mika merna kukulik ni meba. Oh mukat ini mangkita meni raja tuan, kati sindu akian dapu, mu sindu akian dia ni. Abis sindu apa pati dalah kapal dalah kelima game mereka yang free saulak nen kelima kita ada kira no gahala pin nanda ini guys mak PC kerana kita mandi kangen dina mau nanda alut mak granny games solo game play stick ada mending kati wasa yang balas tiba tiba ni barang oleh beli nanti mak channel kita paling ada kita tiga balan ini guys mak kelima sindu kapal api game play kita iya mu okay ini guna sindu apa tangga kita Hari guys, ini orang Sindu kapal dalam mak kelim mau gameplay kat. Kau orang nagi game kene kini? Ah kelim ni dah sekarang dulu. Hari, mungkin kelim ni dah sekarang mak kita nari ini lokka tu kau demi golangi. Okay guys, apitnya ekam utuh attack kaya gan dulu mandan ni amukar dulu utuh attack kira. Kau hari waturin ini, apit kelim macam ni panimu jamurat, ni waturat. Pala yang kapar apa nama marin debe? Okay, tahu cutai. Tahu cutai, hari dah. Mutu attack, mesti mutu attack. Ii, magi sakti urun hari. Udah pinu, netta merno. Yaman, hari. Mata amat urun hari. Pia ambil itu magi sakti aduin orang ikapat. Tahu tu utapan naga mang. Hari dah iya. Mata pin ni mungil okka tar gayu kena ada denda mae mutu attack itu keran ni. Kai ilang ramukat. Mana mukut naya ni? Drugim balu. Har, ilang ramu kat dekat tu keran degian ni. Mana mukut naya ni? Aneh, tar trinket tag gun. Aku trinket tap in nanti. Aku trinket tag gun nol ni. Abi kat tu ya kamu? Trinket tien ni map begi nang ani pete. Alah ya? Koko. Mama hitan ni. Ardi, atan tino. Okay. Ini guys, mereka review seno adu. Mami game yang naik tanda thadela orang game ni. Adi mereka review seno hebat. Adu balan podi, balan tikar dina asa embalan. Adi mona keran tadi. Ati asa embalan dina naik tanda then. Hari. Trinket type kat tapi dia patgal naik. Anu kena gara tergil lah. Abi wedding gara kalah dah. Adu game yang mona hebat itu ni. Ma
මගේ මේක ගමක් බම් මේ අමුතුවට හදලා තියෙන තට්ටුවෙන් තට්ටුව ලී වලින් කොහොම මුණුත් ලී නිසා තට්ටුව තට්ටුව ලී වලින් මදනවා අයියෝ ඊගා සෝයා subscribe කරලා තියෙනවා අනිවාර්යෙන් subscribe පාරක් දාන්න channel එකට මොකද අපිට 40000 ගහන්න තියෙන තව ටිකයි තියෙන්නේ ඉතින් කට්ටිය subscribe කරලා share කරලා පට්ට support එකක් දෙන්න ඕනේ කොල්ලට අපි ප්‍රධාන target එක 40000 නේ කියලා 50000 ගහන්න ඕනේ මේ අවුරුද්ද තුල තවත් ගහ ගන්න තිබ්බොත් හොඳයි ඉතින් okay guys let's go මොන පැත්තටද යන්නේ මේ පැත්තටනේ ඉහින් බලමු කොකොට මරු ආකිටෙක්ච් එක පට්ට ලස්සන හදලා තියෙනවා නෑනේ මේ පැත්තට ඕ මැප් එකේ පෙන්වන්නේ උඩ මෙහෙ මෙහෙ මෙන්න මේ පැත්තට යන්න ග්‍රැෆික්ස් නම් මරු අද ගෙහින් මේකනික අමුතුම පැත්තක නැලලා තියෙන කලින් අර කොලපාට ගස් කොලන් තිබේ දැන් මේකේ නෑ එහෙම මේකනික අපි මුහුද යට ඉන්නා වගේ දැනෙන්නේ මුහුද යට දන්නේ නැහැ ඉන්නේ සිරාවට කියන්න බෑ ඉතින් ගේම් එක කොයි පැත්තටද ඇයිද මන් දන්නේ නෑනේ බ ඉංග්‍රීස් තව ග්‍රැනි ගේස් දෙකක් ඕගලන්ට මට ගෑන්ලා දෙන්න තියෙනවා. එකක් තමයි ග්‍රැනි පහමතකට මම ඕගලන්ට ප්ලේ කරේ කාලයකට කලින්. ඉතින් ඒකේ අලුත්ම අප්ඩේට් එකක ගේම් එක තව දික් කරලා සුපිරි කැල් ටිකක් දාලා. ඉතින් ඒ ඇතයි ග්‍රැනි PC ගේම් එකකුත් ආවා. ඔන්න ඒ දෙකම මම ඉස්සරහට ප්ලේ කරනවා. අනිවාර්යෙන් සෙට් ලයින්. ඔකේ කෙල්ල මුතු වැට ටික මේ ගෑනු ගෙනාට දුන්නා. ඔකේ මෙයාගෙන ඔයා මම මෙහෙට සාදරයෙන් පිළිගන්නවලු. එයාගෙන මම කවේරලු. කවේරද කැවේරද දන්නේ නැහැ. කොහොම හරි ඒ තිබ්බේ. එයි මේ මොකද මේ? අමුතුම ලෑල්ල. Une créature très c'est diva kiyala kiyanne. Godak durlaba sateklu. Egola api indath godak kalata kalin indan prithuwe hitiya kiyala da kiyanne. Egolanta pulwanlu godak dewal dakinna. Celui-ci ta adite anagathe okkoma dakinna pulwanlu. Ah ithin u me kellata kema dilu. Ammada me gænu kena gawath ara balaye thiyena neida? ආනේ මේ ගෑනු කෙනාට තර වගේම බලයක් තියෙනවා දැක්කනේ දී ගෑනු කෙනා පොර ගස් ගන්න. කෙල්ලගේ බලේ වගේම බලයක් තියෙනවා. අම්මා පියාඹන්න පුළුවන් මේක නිකන් මකරෙක් වගේ ඩැල්ල ඇප්ප. අපිට මොකෙ පිටේ යන්න තිබ්බ සුපිරි ඉස්සරහට හැබැයි. අම්මාට මෙයා කියන මං ඔයා හොයන දේ දන්නවලු හැබැයි ඔයාට ඒක දැනගන්න කලින් දෙයක් පෙන්වන්න තියෙනවලු. මෙයා එක්ක එන්නලු. ඕකේ ගයිස් අපි ගිහින් බලමු මොනවද දැන් කියන්නේ යන්නේ. කොහෙද මේ ආවේ? Le bagnon est le coup parce le coup ගහක් තියෙනවා. මොකද්ද ඒ කියන්නේ home of spirit. ආ මේ ආත්ම ගහලු. මේකේ තියනවා ගොඩක් මතක අනේ මන්ද මොකක්ද හරි මගුලක් කිව්ව එහෙම එකක්. මං හොයන උත්තර මේකෙන් මට හම්බෙයි කියලා කියන්නේ. ගිහින් බලමු. මට යන්න බැලු උඩට. මේක අස්සරින් ගල මොකක් හරි යකෙක්වත් පැන්නොත් එහෙම මට වෙන්නේ මොනවාගේ බලුවට නිබං. හැංගෙන්න දේ ටොයිලට් එකක්වත් නැහැ. කෙල්ල කොහමරි අස්සට ගියා මොනා වෙයිද දන්නේ අපි ගේම් එක ප්ලේ කරලා බලමු ඉතින් මොනා වෙයිද කියලා ඉතින් ඉස්සරහට පොඩි පොඩි හොරර් ගේම්ස් ටිකක් තියව දෙන්න බලමු බලමු ඉතින් කාලේ තියන අනෝතේ ඔක්කොම කරන්නේ ඕකේ මොකද්ද කියන්නේ මේක කියෝ වේ ත්‍රූ ද ඕකේ මිස්ටිකල් ෆොරස්ට් මට මෙන්නේ කැලින් එළියට යන්න පාරක් හොයාගන්න කියලා තියෙනවා හොයන්න නම් දෙයක් නැහැ මෙතන මේ කොළ පාටට පෙන්නනවා මොකද්ද මේ ආ කතාවක් පෙන්නනවා ගොඩ කාලයකට කලින් රජකුවේ රජිනෙකුයි හිටියලු ඉතින් යාලගේ රාජධානිය ගොඩක්ම සමගිය සාමදානෙන් තිබ්බලු එතකොට ඊට පස්සේ එච්චරයි ගිහින් බලමු ඉස්සරහට ආ මට පේන්නේ මං කැලෙන් එළියට යනකම් මට කතාවක් පෙන්නනවා මං හිතන්නේ කෙල්ල ගැනද දන්නේ නැහැ පෙන්නන්නේ කෙල්ලගේ ඉස්සර කාලේ කතාවක් දන්නේ නැහැ ගිහින් බලමු අවුලක් නැහැ මොකද මේ වෙන්නේ? ආ රජිනට නිවුන් දරුවා හම්බෙලා. එක කොල්ලෙකුයි එක කෙල්ලෙකුයි. අම්මාට ශ්‍රී දෙන්නටම අමුතු බලයන් තිබිලා තියෙනවා. නායනි ජොති. හරිනේ ගයිස් ඉතින් නිවුණු දෙන්නේ කම්බයදී. මං හිතන්නේ එක කෙල්ල තමයි මේ කෙල්ල. අමුතු බලයන් තිබ්බ කෙන දැක්කම දෙන්නගේ වැස් දෙක. ඊගෙන කේ කෙල්ල රජෙකුයි රජිනකගේ දුවෙක්. ඒ කියන්නේ කුමාරියෙක්. රජා තාත්තා වෙන්නේද ඉන්නේ? අපේ තාත්තා රජෙක් වගේ නේ පෙවුනේ. තනියෙන් දූපතකට ගාණි වන් හිටි. ඉදන් නැ දූපතේ හිටි. අපිට ඉතරට උත්තර හොයාගන්න පුළුවන් ඒවටත්. ඔක්කේ බලමු. පිවිදුවා. අම්මර පිවිදුවා කියන්නේ මේසු බය මන්තරකාරයෙකුලු. ඉතින් ඒ මන්තරකාරයා කිව්වලු මේ ළමයි දෙන්නගේ විශේෂයක් ඒ මන්තරකාරයා දැකලා. ආ මේ පිවිදුවා කියන්නේ තාත්තා වල්ලංගි අර කන්නාඩි දාපු ඩයල් එක. අම්මට සිරි. පිවිදුවා කිව්වල මේ මෙවාරුට මේ ළමයි දෙන්නව කණ්ඩ දෙන්න ඕනේ කියලා. අටි හරි මෙවාරු කියන්නේ අර ළම අර
උඩ තට්ටුවේ හිටිය අමුතු ඩයල්ලයක්. යකෙක් වගේ අන්න ඌ. මේ විදුහා මේ ළමයි දෙන්නව මේ වාරට කණ්ඩ දීලා. කණ්ඩ දෙන්න හදන්නේ. මට වෙන මේ කෙල්ල කොහොමරි පණ බේරගන්න දෙති. එහෙම සීන් නැත්තම යන්නේ. දැන් බල මිලන මොදුනේ කියලා. ඉනෙලා කකොලා හොයලා. අම්මට සිරි. මේ වාරෝගේ මේ වාරෝට බයි මිනිස්සු මේ රජාට රජෙන්ට බල කරාරු. බල කරා. ලු මේ ළම දෙන්නව. බිලි දෙන්න. හරි හරි මේ වාරෝට බිලි දෙන්න. හරි හරි හරි. ඒ කියන්නේ මිනිස්සුත් බය වෙලා මිනිස්සුත් රජාට රජෙන්ට විරුද්ධ වෙලා. අන්න ඒක කැත වැඩක්. බලපංකු ඉතින්. කොට ඊළඟට මොකද්ද වෙන්නේ? අංගාතමෙ කුඳුවටි. අම්මට සිරි. උන් හදලා දෙන මේ අලුතෙන් ඉපදිච්ච ළමයි දෙන්නව ලොකු ගුහාවකට විසික් කරන්න හදලා දෙන. මේ වාරට කන්න දෙන්න. මේ වාරු ඉන්නේ ගුහාව ඇතුලේ. යකෝ අලුතෙන් ඉපදිච්ච ළමයි ගුහාවට විසික් කරන්න තෝ අපිට මාර්සෙලටත් තියනද? කන වැ ඔන්නකින් දැම්මගේ මුන්. ඉවසීමේ සීමාව ටෙස්ට් කරන්න යන්නේ. ඇයි යකෝ? පොඩි උන්ට නම් අත තියන්න දෙන්න එපා. මරාගෙන කන්නේ. මෙතන මොකද්ද? විදුවා. අම්මට සිරි. මේ විදුවා මේ කොල්ලව වලට විසික් කළා අටි. ඒ කියන්නේ සහෝදරයා මැරිලා. අඩු අඩු බලු වැඩම. අම්මෝ බලපන් ඉතින්. ඒ කියන්නේ මේ කෙල්ලගේ සහෝදරයාව මේවා රෝකාලා. ඌට කොහමද ළමයි කන පිස්සුව තියෙනවා දැක්කනේ අර ඉස්සල වෙන්නේ. ළමෙක්ව පා කරලා නම් එක කටර ගිලලා දැම්මනේ. ඊළඟට මොකද වෙන්නේ? කතාව නම් ඉන්ටරෙස්ටිං. කොට අම්මට සිරි ආ කෙල්ල වලට විසික් කරන්න යද්දිම විස් මුණක් දාගත්තු එක කියලා කෙල්ල බේරගෙන රජාටයි කෙල්ලටයි පැනගන්න උදව් කරලා ආ හරි හරි ආ ඉතින් ඊට පස්සේ රජයි කෙල්ලයි කියන්නේ කෙල්ලයි තාත්තයි ඊට පස්සේ මේ දෙන්න ගිහලා දූපතටලා තනියෙන් ජීවත් වෙන්න ඇති අර විස් මුණ දාන් හිටපු ඩයල් එක තමයි කලින් මේ කලින් අතයිත් ඇවිල්ලා කෙල්ල බේරන් ගියේ මතකද ඔයගලන්ට කලින් එපිසෝඩ් එක බලන්නත් බලන්න ඉගෙන මට පෙන්නේ විස් මුණ දාගත්තු ඩයල් එක කෙල්ලට උදව් කරනවා කලින් අතවෙත් කෙල්ල බේරන් තියෙන උතම. ඊට පස්සේ ඉතින් වැඩක් නැහැ දූපතරේලා අවුරුදු 12ක් හිටියා. ඊට පස්සේ පිවිදු ආවිල්ල තාත්තා වල්ලන් ගියා. ඔකේ ගයිස් ඉතින් කතාව ඔච්චරයි. දැක්කනේ අපි දැන් කෙල්ලගේ අතීත කතාව දැනගත්තා. ඒ නිසා අවුලක් නැහැ දැන් අපි දන්නවා මොකද්ද සිද්ධිය කියලා. මේ කෙල්ලගේ බලය තමයි මුන්ට ඕනේ. එහෙම ඉතින් මගෙන් ලේසියෙන් කෙල්ලගේ බලය හම්බෙන්නේ නැහැ සුද්දා. තාත්තා බේරන් ඔක්කොම ෂොට් එක දාලා තමයි ගේම් එකේ පස්ස බලන්නේ අපි. ඉුවද එහෙම තමයි ගයිස්. ඉතින් මම ආයෙත් මතක් කරනවා තමයි ලයික් එකක් දැම්ම නැත්තම් අනිවාර්යයෙන් වීඩියෝ ලයික් එකක් දාලා ගයිස් අලුත් අය ඉන්නා නම් පට්පට් කරලා subscribe button එක ඔබලා දාන්නනේ. දැන් අපි ගිහිල්ලා ආයෙත් අර කෙනාව හම්බෙමු. කවුද කවුද අර ගෑනු කෙනා? යෝ වැරදි පැත්තේ වැරදි පැත්තේ වැරදි පැත්තේ යන්නේ. ගලකට ඇප්පුණා බු. කී යාරකි කොහෙ පල්ලයක් දන්නේ නැහැ නේ තාමත් අර ගේතුලෙන් ඇදින්නේ. ගිහින් බලමු. පයින් ගමනා ගමනේ හරි ඉක්මන්නේ බා. පොඩි යන්න වාහනයක් වගේ සතෙක්වත් තිබ්බනම් පිටේ නැගලා යන්න තිබ්බා. රත්තුන්ගේ පිටේ නැගලා යන්න ගුණාති තේරුමක් නැහැ ඉතින්. කොහෙද මම යන්නේ මේ පැත්තට? මොන දැන් ඉතින් පාර මතකනේ. මං හිතන්නේ මේ පැත්තට. ඔව් මේ පැත්තට තමයි. මෙතනින් ගිහිල්ලා හැරුණා නම් හරි. ඉතින් මම මේ ගේම් එක දාන්න පරක් වුණානේ. කට්ටිය කමෙන්ට් වල ඉල්ලලා තිබ්බා ඉතින් මම බලවකෝ. ගේම් එක බලන්නේ ටික දෙනයි මෙච්චර කමෙන්ට් ඉල්ලන්නේ කියලා. කොහරි ගන්න ඉල්ලපෝයි බලන්ටකෝ මේ පැත්තට යා ඊළඟට බලමු ඇන්ටිට අපිට මොනවද කියන්න තියෙන්නේ ඇන්ටි මං හිතන ගොඩක් දේවල් දන්නෝ ඈ නැත්තම් මේ කෙල්ලගේ අම්මත් දන්නේ ඇයි කෙල්ලගේ අම්මට වෙච්ච දෙයක් කිව්වේ නෑ නිබ තාත්තයි දුවයි මැල්ලා ගියා ඒතර කෙල්ලගේ අම්මට මොකද උනේ කෙල්ලට දැන් ප්‍රශ්න ගොඩක් තියෙනවා කෙල්ලගේ මේ ගෑනු කෙනා කියනවා ඔයාලට දැන් ප්‍රශ්න ගොඩක් තියෙනවා කියලා මම දන්නවලු හැබැයි වට උත්තර දෙන්න ඕනේ මම නෙමෙයිලු ගොඩක් කෙනෙක්ට ඔයාව ගොඩක් හම්බ වෙන්න ඕනේලු කෙනා කවුද කියලා කියන්නේ එතකම් මං වට දෙයක් පෙන්වන්නල්ලු බලමු මොකද මේ පෙන්වන්නේ ටොන්ඩොන් ඒ ප්ලු පුයිසන් අන්නර පොඩි පොඩි උන් ඉන්නවා අම්මර මෙයා කියන ඔයාගේ බලයන් ගොඩක් බලවත්ලු ආ එලෙල ගයිස් මට මේ ලී රූ ගඩොල ඇඟට වැහුණේ හැකි ට්‍රයි කරද්දිලා බලමු
අපි පයිමු මෙන්න මේකේ. නෑ මෙන්න මේකට පයිමු. අඩි ඔන්න සුපිරි. මට මේ ඉස්සරහට හතුරු එක්ක වලිදා ගන්න වෙන්නේ මට මුංගෙන්ගේ ගිහින් තමයි. මොකද ගේම් එක හැම වෙලේම මෙහෙම තියන්නේ ගයිස්. ඉස්සරහට අපිට වලි තියෙනවා. අපිට අම්මට තිරි. ගහන්නත් පුළුවන් සුපිරි. අඩි නියමයි නියමයි. අපිට දැන් ඔන්න ගහ ගන්නත් ක්‍රමයක් තියෙනවා. කිසි අවුලක් නැහැ ගේම් එකේ ඉස්සරහට කිසිම බයක් නැතුව ගිය හැකි. ඔකේ ඉතින් දැන් කෙල්ලට පට්ට සතුටේ මොකද කෙල්ලගේ බලයන් ටික ඉක්මනට අලුත් වෙනවා. Retrouve-moi sur la plage. Non, attends, mais quelle gamme? Quelque chose pour toi. Attends, bon, bon, quelle gamme on a dit? Non, mais quelle gamme t'as attaché? Tu as dit quelle gamme t'as attaché? Tu as dit. Hari, alors que vous avez beach, quelle gamme est-ce que tu as dit? Après, quelle gamme est-ce que tu as dit? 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 Quelle gamme අයි පොඩ පල්ලෙහාට ගිහලා එතනින් පණි. වයින් යන්න බෑ මං කම්මැලි. ෂේප් එකේ පාවෙලා යන් බීච් එකට අපි. එතනින් ගියා. එතනින් මෙතන ඩාවා. ඔය ඇතින් පේන්නේ බීච් එක තමයි. මේ කුට්ට නැගලා අපි පාවෙලා යන්. අන්න ඒකයි. මෙන්න මෙහෙම ගියා. හරියට හරි. දැක්කනේ ඇහිපිල්ලම් ගන්නත් ගලින් අපි බීච් එකේ. අන්න ඒකයි ගයිස් වැඩ කියන්නේ. දැන් මගේ වෝට් අන්නේ මගේ ඔරුව. මට ඔරුව නැති වුණානේ. මේගොල්ලෝ මගේ ඔරුව ගෙනල්ලා. Thanks thanks. Thanks very much. Écoute, Chia. Tu as mis mes avocats. Ok, then me agra me oya me aro godak taragessu alu. Adin den me aro hadanne me aadare karana kattida karadara karanne. Adi kella kiyana de ahuwe ne ne. Il y a quelqu'un que t'empresse. Je dois y aller. Onni di meki pandita wenna dana. Dakkana ara gænu kena mona hari kiyanne athui. Meki gænu kenawat nawattala yanna hadanne. Hari den itin me aro hadanne me kellage aashray karana age passe yanne. බලමු මොකද වෙන්නේ කියලා ඉස්සරහට. මට පෙනෙන්නේ කෙල්ල මේ මෙවාරු කව තව ගහර අල්ලගනි වගේ තාත්තවල්ලා ගත්තා වගේ. හැබැයි තේ වෙන කවුරුත් නැහැ. ආ මේ තින්. ෆයින් ලුයිසියන් මේක් ෂුවර් ෂී ඉස් සේෆ්. ඕකේ ගයිස්. අපිට ලුයිස් හොයන්න දින්. ලුයිස් කියන අර කෙල්ල. අපිට කියලා කෙල්ලව හම්බෙන්න දින්. මොකද මෙවාරු කෙල්ලට කරදරයක් කරන්න ඉඩ තියෙනවා. ඕකේ ගයිස් අපි යා. මැප් එකේ අපි දන්නවා කෙල්ල ඉන්නේ නැතන. අපි දින් හොයාගෙන යන ටිකක් දුර මුහුද යන්න වෙනවා. ඉතින් ගයිස් මං මොහොත යන ඔක්කොම ඕගලන්ට පෙන්වන්න නැහැ. ඉතින් ඕගොල්ලෝ දන්නවා නිකන් කම්මැලි කරනවානේ උඩ ගේම් එකේ. මං කෙලින් මෙතෙන් බැගිලා ඕගලන්ට පටස් ගාලා පෙන්වන්නම් වැඩි. Ayo tadi udah kengis lah kau lantai. Wow, graphics nam baru gol ya. Main game mereka balan nih, kayaknya kalau aku paru, balap mau kami laksan. Ouch. Oh, good damn. Hari episode ini balap main game mereka terus buat ini paru. Main game mereka balan kayaknya ani baru mereka waksana mantik guys. Tapi mereka sebagai kata orang nih. Abi kelim mereka Louis ini tenet. Oke, friends, ini orang mana dirga mudu kamar kita Louis ini tenet. හැබැයි මට ලුයිස් ඉන්න තැනට යන්න ලේසි නෑ ගයිස්. ඔක ඉන්න ඔන්න කන්ද උඩ. ඉතින් කන්ද උඩට යන්න මචං මට කුරුල්ලෙක් හොයාගන්න වෙනවා. කුරුල්ලා ගඟට වැහිලා පියාඹල යන්න වෙනවා. කුරුල්ලෙක් නෑ නේ මම පේන මානික. කුරුල්ලෙක් මට කුරුල්ලෙක් හොයලා දීපල්ලා. ආ අතන ඉන්න හරි හරි හරි. කුරුල්ලෙක්ද කකුට්ටෙක්ද මන්දම? කරුවලේ මොනරෙද්දක් අපේ ඉන්නේ. චුට්ටක් අර පැත්තට ගිහින් බලන්න කුරුල්ලෙක් හිටියොත් ගොඩ තමයි. නැත්තම් කන්ද නගින්න ඉන්න වෙනවා. ඕ කුරුල්ලෙක් කුරුල්ලෙ ඒ යරින්න කට්ටිය ආයි හයි කොහොමද ඔයගලන්ට කට්ටිය මාළු බානවා වගේ මට මාළු වෙන්නේ නැද්ද රැට කණ්ඩ කෙල්ලෙකුත් මාළු බානවා මේ මහරයා මාළු ඉන්නවද බා මේ මාළුකාරයෝ වඩදී බාදී කියලා එක්කක් දන්නේ නේ යකු I don't know මහරයා මාළු ඉන්නවද කියන එක නම් සාමාන්‍යයෙන් මහරයාට මාළු ගා මුහුදේ මැදට යනවා නේ කියන්නේ ගැඹුරු මුහුදට යනවා කියලා තමයි මං අහලා තියෙන්නේ ඒ කුරුල්ලෙක් කුරුල්ලෙක් කුරුල්ලෙ අඩි හිටියනේ බා ඒක කුරුල්ලෙක් නෑ ගියාංකෝ. ගෝණික් නම් ඉන්නේ. ගෝණික් ඕනේ නෑනි බන්දේ. ආ මේ ඉන්නේ මේ ඉන්නේ මේ ඉන්නේ. එල්ල කිරි ඔයා ඉන්න ඔයා ඉන්න. ඔකේ ෆ්‍රෙන්ඩ්ස් දැන් ඉතින් කන්දර ගියා වගේ තමයි. පියාඹලා යන්නනේ. මේකට ගයිසයි ස්මාර්ට් වර්කින් කියලා. හાર્ඩ් වර්කින් නෙමෙයි ෆ්‍රෙන්ඩ්ස්. නැත්තම් මට කන්ද නගින්න වෙනවනේ බෝ. අපි කෙලින්ම යූටර්න් එකක් ගහලා යමු කෙල්ල ඉන්න දැන්ටම හරියට හරි. ඔකේ ඔකේ ෆ්‍රෙන්ඩ්ස් එන්න ඉන්න ලුයිස් මෙතන. අපි මෙයාව හම්බෙලා මෙයාට කියන්නේ දෙන උපදූපෙත් අහගෙන ගේම් එකේ ඉස්සරහට යක්. හරි, ඉතින් ඔන දෙන්නා ඉන්නවා මට බේන්නේ මුන් දෙන්නා සින්දුවක් කියයි වගේ ෆ්‍රෙන්ඩ්ස්. අපෝ සින්දුවක් කියන්න තමයි යන්නේ. මේ සින්දු නම් මහා සාපයක් ඈ. ගයිස් ඉතින් ඔගොල්ලෝ දන්නවනේ. මම දැන් සින්දු පෙන්නන්නේ. දැන් අපි කෙලින්ම සින්දු ස්කිප් කරලා රටස් ගාලා ගේම් එකට යමු.
ඒ ඉතින් ප්‍රසන්න සින්දු වල කරලා මං ආවා සිසුවා දෙන්න සින්දුව කියලා ඉවරයි මට පේන්නේ දෙන්නගේ මොකක් ලව් සීන් එකක් කරනවද මන්දා සින්දු ඉතින් ඕල් බැලුවේ නෑනේ වන්නේ බැලු මට එහෙම තමයි හිතුනේ බලමු මොකද වෙන්නේ කියලා කොමෝ ජී ජේ තම්බු ආ මේ අර කෙල්ල මේ කෙල්ලගේ භාෂාව කතා කරන්න පුරුදු වෙනවා දෙන්නට කතා කරන්න මේ ආ අර කෙල්ල කියන්නේ මං වාට ගොඩක් කැමතිලු අර කි කියනවා මාත් කැමතිලු අම්මට සිරි දෙන්න කිස් කරන්න යන්නේ ආ මෙයාගේ හાર્ට් සිටුේෂන් එකට දාන්න එපා ඊහාර අඩු මලටික් පත් වෙනවා කියන්න මොකද කියන්නේ මමගේ thumbnail එකට දාන්න මේක thumbnail එකට දාන්න එක සදාචාරාත්මක නෑ ඒ සවුන්නේ හරි දැන් දෙන්න සෙට් කෙලෝ දෙන්නේ තමයි බයිද ඒක වැඩි හිතන්න එපා ඔව් එහෙම තමයි ඔකේ ඊළඟට මොකද වෙන්නේ මේ වාරෝ මට පේන්නේ මේ මුන්ට කරදරයක් කරන්න ඇවිල්ලා නෑ වගේ ආ කෙල්ල මලාරන් එහා පැත්තේ කණින් ගහන ඉතින් ඔයාලට මතක ඇති මං පළවෙනි එපිසෝඩ් එකේ කිව්වා මේ මලේ තේරුම මොකද්ද කියලා මල දකුණු කණේ කියද්දි කියන්නේ මොකද්ද මල වම් කණේ තියද්දි කියන්නේ මොකද්ද ඉතින් අනිවාර්යෙන් ඒක මතක කෙනෙක් ඉන්නවනම් ඔයාට මතකයි කියලා වෙන්නන්න පහලින් කමෙන්ට් එකක් දාන්න ඉතින් එහේ මතක නැති කෙනෙක් ඉන්නවා අනිවාර්යෙන් පළවෙනි එපිසෝඩ් එකේ ගිහින් බලන්න මම මොකද්ද ඒක කිව්වේ කියලා ඉතින් ඒක හරි ඉන්ටරෙස්ටිං කතාවක් අම්මට පිවිදුවා කෙල්ලේ ගමට ඇවිල්ලා මට වෙන්නේ ගමේ ඉන්න ඔක්කොම පැහැරන් යයි වගේ අටේ උනේ ගමේ ඉන්න ඔක්කොම පැහැරන් යන්න හදන්නේ ඕ ෂිට් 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 ඔන්න දැන් නම් පොඩ්ඩක් වැඩි යවුල් කෙල්ල ආදරය කරන ඔක්කොම මේ මූ පැහැරන් යයි වගේ ඔය ගයිස් අපිට පහළට යන්න වෙනවා පහළට යන්න ඉතින් ලේසි නෑ මට පැරෂුට් එක දාලා ඔකේ යා පොඩ පොඩ යන්න වෙන්නේ මොකද මෙතනේ වැටුනොත් නම් මැරෙනවා හරි ආයි පාරද්දා චී ඔය මට සම්පූර්ණ වෙලාවල් නැහැ යන තරම් මේක ඉන්න නෑ ඒක ඕ අම්මෝ හරි චුට්ට චුට්ට හරි ඕකේ ලෙට්ස් ගෝ කිල්ල කඳුරකින්න බහින්න පට්ට දක්ෂය කොළොයි පරක්කිය තව ටික එන දුරක් මම මේ යන්නේ ෂෝට් කට් එකක් දාලා ඕ ෂිට් හරි හරි අම්බි තාපොඩ්ඩින් වරේ හරි බන් දැන් ගහකට නැගලා පැද්දිලා පැද්දිලා පයිමු මෙතන ගහක් නැගපන් කිල්ලේ පැද්දුනා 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 ඔකේ තවචුට්ටයි තවචුට්ටයි මට පේන්නේ මේ ගමේ උන් ටික හොයන් ගිහලා අපිට බේරගන්න වෙයි වගේ ඉතින් ගයිස් මේ එපිසෝඩ් එකේ මේ වගේ වුණාට ඊළඟ එපිසෝඩ් එක අනිවාර්යෙන් ගොඩක් ඉන්ටරෙස්ටිං එකයි මොකද ඉස්සරහට අපිට ගමේ උන් ටික පැහැරගෙන ගීතනින් බේරගන්න තියෙනවා ඉතින් ලොකු දේවල් ටිකක් කරන්න තියෙනවා අනිවාර්යෙන් ඉතින් සෙට් වෙලා ඉන්න බලන ටික බලන්නකෝ ඉතින් මොනා කරන්නද බලෙන් බලවන්න බෑ ඕකේ දැන් මොකද වෙන්නේ කෙල්ලාවා අම්මට සිරි අරුන් ටික ඔක්කොම ගමේ ආවේ පැහැරන් යනවා කෙල්ලවත් පැහැර ගත්තා මේනේ මූතම පිවිදුවා කියන්නේ කෙල්ලගේ තාත්තා පැහැරන් ගියේ මූතම අටි මට අරුවා මට මේනේ මූ කෙල්ලව ආරක්ෂා කරන්න වගේ ඉන්නේ අම්මට සිරි අරු බයයි ඌට එක්ක නැතම ඌ කෙල්ලව දකපුලා කෙල්ලවත් තරන් යනවා මට තකු දිනේ කාට බයයි තමයි නතරු මූතන පස්සේ මේකේ පියාමණක බලන්න ගයිස් ඉතින් මොනා වෙයිද දැන් ඉස්සරහට ඒ මේ මොකද මේ හා තවත් අලුත් යාළුවෙ ඒ පාර කොල්ලෙ කෙල්ලට මල පැනලා ඉන්නේ මඩ වෙන මුව අපිට උදව් කරා යෝගි ආව් je crois que je peux අපිට උදව් කරන්න පුළුවන් ලෙලකරි ලෙලකරි මේලා පොඩි උදව්වක් අපිට අවශ්‍යයි I'm with me okay guys let's go soul throw හරි දැන් බලමු මෙතන මොකද වෙන්නේ කියලා. අරින්නේ මේ වාර ඕගලන්ට බෑ තර ළමෙක්ව ගිල්ලේ. කලින් එපිසෝඩ් එකේ ඌ තමාර පෝස්ටරේ ඉන්නේ. අර මේ ගේමේ ග්‍රැෆික්ස් මරුවෝයි නිකන් අර පොඩි ළමයි නම් මේක හරි ආසාවෙන් බලන අයද කියලා මට හිතෙනවා. ඉතින් ඔය ආසාවෙන් බලනවනම් අනිවාර්යෙන් ගයිස් පහලින් කමෙන්ට් එකක් දාලා ඒක කියන්න. මොකද පොඩි අයට බලන්න ඕනේ මම මේක ගේන. ලොකෝ අය බලයි කියලා මම බලාපොරොත්තුුනෙත් නැහැ. අම්මට සිරි මේ වාර කොල්ලගේ තාත්තාව බහැරන් ගිහින් තියෙනවා. අඩවෙන මොකද මොලකාරෙක් වගේ කන්නාඩි දාලා එහෙම ඉන්නවනේ උට කලිසනුත් නෑ ආ මෙවාරට තියෙනවා ගයිස් රෙදි ෆැක්ටරි ඒ මේ කොල්ලා කියන්නේ මෙවාරට රෙදි ෆැක්ටරි ටික විනාශ කරමු කියලා එක දූපතක තමයි ඊටක තියෙන්නේ මේවයි නේම ඒ කියන්නේ ඊළඟ එපිසෝඩ් එකේ අපිට සුපිරි ගේමක් ගහන්න පුළුවන් නේ මෙවාරට රෙදි ෆැක්ටරි ටික අපිට විනාශ කරන්න තමයි තියෙන්නේ ගයිස් ඒතකොට අපි එහෙම විනාශ කරොත් උට කරදරයක් නේ ගමේ උන් ටිකව නිදහස් කරයි කියලා තමයි මේ කොල්ලා කියන්නේ ඒ මොකක්ද මේ කියන්නේ? පහත් දාන්න දෝනේ.
ඒ කොබං අපර්සි මුන්දෙනට මිස් වෙනවනේ ආය පාර ආය මිස් වුණා ආය මිස් වුණා යකෝ මේක හරියන්නේ නැහැ ආ ආ උන්දෙන පට්ටවුල් නැදෙන් ඇයි මිස් ගහන ගහන එක මිස් වෙනවා ආයත් මිස් වුණා ආය මිස් වුණා ආයත් මිස් වුණා මේ මේ වැඩි හරියන්නේ නැහැ බං ආය මිස් වුණා ආයත් මිස් වුණා ඒක හරියන්නේම නැහැ නේ බං ඒකර නියමයි අර කාටුන් වල දින්න ඔයගේ ලස්සන කේක් ආයි මිස් වුණා මේ වැඩි හරියන්නේ නැහැ ෆ්‍රෙන්ඩ්ස් මුන් දෙන්න අද ගහන්නේ නැහැ මේක හරි බං end of the suffering okay okay මේ වැඩි හරියන්නේ නැහැ දැක්කනේ ආ ආ ආ ආ ආ ආ මුන් දෙන්න කොච්චර ගහත් ගහන්න මුන් දෙන්නටම ලැජ්ජයි Ça nous permettra de rester en contact. Allez, guys, c'est une quelle heure, ok, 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 ඔකේ ෆ්‍රෙන්ඩ්ස් ඉතින් ඔක තමයි අද ගේම්ප්ලේ එක. ඉතින් අපිට තියෙන ඊළඟ එපිසෝඩ් එකේ මේ වාරෝගේ ෆැබ්‍රික් ෆැක්ටරි දි ෆැක්ටරි එක විනාශ කරන්න. ඉතින් ගයිස් මං එලියට යන් ගේ ඇතුලෙන්. ඔය ගයිස් ඉතින් මං අදට ගේම්ප්ලේ කොච්චරගෙන අපි තව කොටසක් ගේම් එකේ ප්ලේ කරා. ඉතින් කතාව ලස්සන ඉන්ටරෙස්ටින් පැත්තට එනවා ගයිස්. ඉතින් මං අදට ගිහින් එන්න අනිවාර්යෙන් ගයිස් වීඩියෝ ලයික් එකක් දාලා තැන්න සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාන්න. හැමෝටම සුබම සුබ දවසක්.